ආයිබෝන් හැමෝටම DK ප්‍රොඩක්ෂන් YouTube channel එකට ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. කොහොමද අපි Samsung J2 Prime Android phone එකකට softwares ගහගන්නේ? මේ වීඩියෝ එකෙන් කතා කරන්න අපි ඒ ගැන. වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මම අදත් ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා. මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන්ම මේ වීඩියෝ share කරන්න කියලා. ඒ ඉල්ලීමත් කරන ගමන් වැඩි කතා නැතුව අපි යමු අපේ අද වීඩියෝ එකට. ඔයාලා මුලින්ම මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ලින්ක් තුනක් දීලා ඇති. ඒ ලින්ක් තුනට ගිහිල්ලා මේ ෆයිල් තුන ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලා මුලින්ම මේ Samsung USB drive කියන software එක install කරගන්න. මම මේ software එක කලින් install කරලා තියෙන්නේ. ඔයාලට මම පෙන්නන්න ඕනේ ආපහු සැරයක් install කරන්න. අනිත් softwares install කරනවා වගේම තමයි. හරි software එක install වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ zip file දෙකම extract කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න මේ Odin 3 කියන එකට. ඒකට ගිහිල්ලා මේකේ තියෙන මේ setup එක open කරගන්න. ඔයාලා softwares ගහන Samsung J2 Prime phone එක මේකට connect කරන්න ඕනේ. ඔයාලා ඊට කලින් ඔයාලගේ phone එකේ power key එකයි home key එකයි volume down key එකයි එකවර press කරන්න. ඊට පස්සේ ඔයාලා data cable එකක් කරා ඔයාලගේ phone එක PC එකට connect කරගෙන මේක continue කියන එක දෙන්න volume up key එක press කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එක මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා ස්ටාර්ට් කරන්න.
මේක ස්ටාර්ට් වුණාට පස්සේ ඔයාලා කොයි වෙලාවකත් ෆෝන් එක අන්ප්ලග් කරන්න එපා. ඔයාලා හරියට මේකට software update කරොත් එහෙම ඔයාලා pass කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එක restart වෙනවා. restart වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ෆෝන් එක unplug කරලා ඊට පස්සේ ඔයාලා වෙනදට ෆෝන් එක reset කරලා ඊට පස්සේ හදන settings ටික මෙතෙන්දි හදාගන්න. හොඳයි එහෙනම් අපි Samsung J2 Prime ෆෝන් එකට software ගහලා ඉවරයි. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලගේ යාළුවන්ට අනිවාර්යෙන් මේක share කරන්න. අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.